angels. Only thing කොණ්ඩේට ආදරය කරන මගේ angels ලන්ට තවත් ගොඩාක් වටිනා වීඩියෝ එකක් අරන් ආවේ. ඒ තමයි herbal shampoo එකක් අරන් ආවේ. ගොඩාක්ම අඩු වියදමකින් ඒත් එක්කම ඕනම වයස් භේදයකින් තොරව යූස් කරන්න පුළුවන් shampoo එකක් මේක. ඇත්තම කියනවා නම් ඔයාලට මොන type එකේ hair එකක් තිබ්බත් අවුරුදු 5න් උඩ ඉඳන් අවුරුදු 3න් උඩ ඉඳන් උනත් චූටි බබාලට උනත් පාවිච්චි කරන්න පුළුවන් ගොඩාක්ම ප්‍රතිඵල ලැබෙන හොඳ herbal shampoo එකක් ඔන්න අරගෙන ආවා එන්ජි. වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉඳියොත් හදාගන්නේ කොහොමද? ඇප්ලයි කරන්නේ කොහොමද? කොණ්ඩේට ලැබෙන වාසි මොනවාද? මේ සියල්ලම දැනගන්න පුළුවන්. කෙටියම කියනවා නම් කොණ්ඩේ යන්නේ නැහැ. ඉස්සරේ නැත්තරම නැති කරලා කොණ්ඩෙක් මෙන්න දික් කරගෙන කොණ්ඩේ තියෙන ඩ්‍රයිනස් එක නැති කරගන්නත් පුළුවන්. ගොඩක් අද herbal shampoo එකක් අරන් ආවේ. එහෙනම් වීඩියෝ එකට කැමති නම් වීඩියෝ කාට අවශ්‍ය වීඩියෝ එකක් නම් වීඩියෝ එක ස්කිප් කරගන්න එපා. shampoo එක ගැන කතා කරද්දී කොණ්ඩේ dry වෙනවනේ. දැන් අද ගොඩක් කට්ටිය පුරුදු වෙලා ඉනවා නෑවට පස්සේ අනිවාර්යෙන්ම සිලිකන් ඔයිල් එකක් හෝ වෙනත් ඔයිල් ටිකක් හෝ බේබි ඔයිල් හරි කොණ්ඩේට ඇප්ලයි කරන්න. ඒ කොණ්ඩේ අධික ලෙස dry වෙන නිසා. ඉතින් ඇත්තටම මේ shampoo එක conditioner ලිවෝන් conditioner එකක් විදියටත් පවතින නිසා නෑවට පස්සේ ඇත්තටම කොණ්ඩේට වෙන අමතර දෙයක් ඔයිල් එකක් හෝ සිලිකන් ඔයිල් එකක් ඇප්ලයි කිරීමට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒත් එක්කම ඉස්සොරි නැත්තරම නැති කරලා කොණ්ඩේ එනවා, කොණ්ඩේ දිග වෙනවා. ඒත් එක්කම කොණ්ඩේ යන්නේක පාලනය කරනවා, නැත්තරම නැති කරගන්න පුළුවන් ගොඩාක් හොඳ herbal shampoo එකක් තමයි වන අරගෙන ආවේ. ඉතින් වැඩි කතා බහක් නැතිව අපි යන් කොහොමද මේක හදාගන්නේ කියන දේ දැනගන්න. වතුර අපි 200 ml ප්‍රමාණයක් තමයි අරගන්නේ. ඔනිතින් මම මෙතෙන්දි කියන්න ඕන සාමාන්‍යයෙන් එක් වරකට පමණ භාවිතා කරන්න පුළුවන් ප්‍රමාණයක් තමයි මම දැන් මේ වීඩියෝ එකේ හදලා පෙන්නන්නේ. ඉතින් අපිට ඕන වෙනවා උළුහල්. හැබැයි උළුහල් හොදලාවත් උළුහල් වේලලාවත් උළුහල් බැදලවත් නෙමෙයි, මෙතන අමු උළුහල් තමයි අපිට ඕන වෙන්නේ. උළුහල් මේ සැහැඳි එකක ප්‍රමාණයක් අවශ්‍යයි. ඔන්න ඒත් එක්කම අපිට කරාබු නැටි මේ සැහැඳි එකක ප්‍රමාණයක් තමයි අවශ්‍ය වෙන්නේ. දැන් වතුර 200 ml ප්‍රමාණයට මෙන්න මේ කරාබු නැටි හා උළුහල් මේ සැහැඳ ප්‍රමාණයෙන් දාලා අපි ඒක අඩු ගින්දරේ විනාඩි 15ක් වගේ කාල සීමාවක් වහලා තියා ගන්න ඕනේ. ඉතින් මෙතෙන්දී අපි වතුර 200 ml ප්‍රමාණයක් දැම්මට ඕන ඇත්තටම ඉතින් 150 100කට වගේ විනාඩි 10ක් 20 වගේ යද්දී මේක හිඳෙනවා. ඔන්න ඒ ප්‍රමාණය තමයි නියම ගාන. ඒත් එක්කම ඊට පස්සේ අපි මේක හොඳින් නිවා ගන්න ඕන. නිවුණට පස්සේ ආලා දන්නවා sulfate ගොඩාක්ම අඩුයි. ඇත්තටම නැතිම තරම් baby shampoo වල. ඉතින් මෙතෙන්දී අපිට ඕන වෙනවා baby shampoo. මොකද මෙතෙන්දී shampoo චුට්ටක් මම use කරන්නේ oil එකක් අපි කොණ්ඩේට දාලා තියෙනම් අනිවාර්යෙන්ම පොඩ්ඩක් සබන් ගතිය තියෙනවනේ. එහෙම නැතිනම් ඒක අපේ ඔය කොණ්ඩෙන් ඉවත් කරගන්න බැරි වෙන නිසා. ඉතින් ඔන්න මෙතෙන්දී මම baby shampoo දැන් හොඳටම මේ මිශ්‍රණ water එක නිවුණයින් පස්සේ baby shampoo මේ සැහැන්දක ප්‍රමාණයක් එකතු කරගන්නවා. ඊට පස්සේ විටමින් E ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මෙතෙන්දී මම විටමින් E පාවිච්චි කරේ නැහැ. ඔලිව් ඔයිල් තිබ්බ හින්දා. ඔලිව් ඔයිල් වලත් විටමින් E බහුලව අන්තර්ගත වෙනවා. ඉතින් ඔන්න ඔයාට ඔලිව් ඔයිල් නැතිනම් ඔයාට පුළුවන් විටමින් E කරලක් හෝ දෙකක් මේ මිශ්‍රණයට දාගන්න. ඉතින් මම ඔලිව් ඔයිල් මේ සැහැන්දක ප්‍රමාණයක් තමයි ඒත් එකතු කරගත්තේ. ඊට පස්සේ මේක හොඳින් මික්ස් කරලා
මේ වගේ කන්ටේනර් එකකට දාගත්තා. ඉතින් මම දැන් මේ වගේ එකකට දාගත්තේ ඔයාලට පෙන්නන්න. ඉතින් ඔන්න ඔයාලට පුළුවන් මේ වගේ එකකට දාලා ෆ්‍රිජ් එකේ උනත් දවස් 3ක් වගේ කාල සීමාවක් තියාගන්න. හැබැයි මම මෙතෙන්දී හැදුවේ එක වතාවකට ඇප්ලයි කරන ප්‍රමාණය. ඉතින් ඔන්න මේකටත් දාලා ඊට පස්සේ මේ වගේම ප්‍රමාණයක් භාජනෙත් ඉතුරු වුණා. දැන් අපි බලමු ඇප්ලයි කරන්නේ කොහොමද කියලා. ඇප්ලයි කරද්දී දැන් අපි කොණ්ඩෙට මම ඔයාලට ට්‍රීට්මන්ට් 3ක් කියලා දීලා තියෙනවා. ඉතින් ඔන්න ඒ ට්‍රීට්මන්ට් 3 කරලා ඉඳියත් ඒව ඉවත් කරගන්න. හරි ඒ ට්‍රීට්මන්ට් නැතුව ඉඳියත් භාවිතා කරන්න පුළුවන් හොඳ හර්බල් ෂැම්පූ එකක් තමයි මේක. ඇප්ලයි කරන්න ඕන හොඳින් ස්කල්ප් එකට දාලා ඊට පස්සේ ස්කල්ප් එකේන හොඳට කොණ්ඩේ මෙන්න මේ විදිහට ඇද මුළු කොණ්ඩෙම මෙන්න මේ ෂැම්පූ එක ගා ගන්න. ගාන වෙලාවට හොඳටම සබන් ගතියට පෙඳ ගතියක් එනවා. මොකද අපි මේකට ෂැම්පූ ටිකක් දැම්මනේ. පෙඳ ගතියක් එනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ විනාඩි 15ක කාල සීමාවක් අපි මේ විදිහටම කොණ්ඩේ මේ ෂැම්පූ එක කොණ්ඩෙට උරා ගන්න තියන්න ඕනේ. ස්කල්ප් එකට උරා ගන්න තියන්න ඕනේ. විනාඩි 15කට පස්සේ සාමාන්‍ය ජලයෙන් ඔන්න යාලට මේ ෂැම්පූ එක කොණ්ඩෙන් ඉවත් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න මෙතෙන්දී ආපහු මේ ෂැම්පූ එකක්වත් කිසිම දෙයක් යූස් කරන්න ඕනේ නැහැ. මේ තියෙන්නේ එක් වතාවකට පමණක් භාවිතා කරන්න පුළුවන් ප්‍රමාණයක්. ඉතින් ඔයාලට කාර්ය බහුලයි නම් ඔයාලට පුළුවන් මම කියපු ප්‍රමාණයන් ටිකක් වැඩි කරලා හදලා ෆ්‍රිජ් එකේ තියාගන්න. ඒත් හැබැයි දවස් 3න් 3ට වගේ අලුතෙන් හදාගන්න නම් ගොඩක් හොඳයි. මොකද මේව ස්වභාවික දේවල් හින්දා නැචරල් විදියටම පාවිච්චි කරනවා නම් ඔන්න එතෙන්දී අපිට ගොඩක් හොඳ බෙනිෆිට්ස් ලබා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් වටිනා වීඩියෝ එකක් මම හිතනවා ගොඩක් ඒන්ජල්ස්ලා මගෙන් අහලා තිබ්බ ලංකාවේ ගන්න පුළුවන් හර්බල් ෂැම්පූ. එතකොට මට ඒ දේවල් ගැන විශේෂයෙන් කියලා රෙකමන්ඩ් කරන්න බෑ. මොකද මම යූස් කරලා නැහැ. ඔය වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් වල අන්තර්ගතය සඳහන් වෙන්නත් පුළුවන්, සඳහන් නොවෙන්නත් පුළුවන් නේද? ඉතින් ඔන්න මේක ගැන මට 100%ක් ඔයාලට රෙකමන්ඩ් කරන්න පුළුවන්. මොකද මම යූස් කරලා බලනවා කියලා මගේ ඒන්ජල්ස්ලා දන්නවා මම පාවිච්චි කරන දේවල් තමයි ඔයාලත් එක්ක මේ channel එක හරහා බෙදාගන්නේ. ඉතින් බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් හර්බල් ෂැම්පූ එකක්. මේක අවුරුදු 3 ඉඳන් උනත් බබාලට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි උළුහල් දාපු හින්දා පොඩ්ඩක් සෙම ගතිය වගේ තියෙන අයට පුළුවන් ඇප්ලයි කරලා විනාඩි 15කින් නැතිව විනාඩි 5ක වගේ අඩු කාල සීමාවක් ඉඳලා ඔන්න මේක කොණ්ඩෙන් ඉවත් කරගන්න. ඒ වගේම කියන්න ඕන හරි සුවඳයි. හරිම සුවඳයි තමයි. දැන් කොණ්ඩේට ඇප්ලයි කරා කියලා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. සුවඳක් තියෙනවා. කොණ්ඩේ ආරක්ෂා කරගන්නත් පුළුවන්. කොණ්ඩේ තෙතමනය රැක ගන්නත් පුළුවන්. ඒ වගේම කොණ්ඩය ඉක්මනින්ම දික් කරගෙන කොණ්ඩේ හොඳින් පෝෂණය කරගන්න පුළුවන්. ඉතින් එහෙනම් මම හිතනවා ඔන්න අද වීඩියෝ එක කොණ්ඩේට ආදරය කරන මගේ එන්ජිස්ලන්ට ගොඩක් වටිනා වීඩියෝ එකක් වෙන්න ඇති කියලා මට කරන ආදරයක් හැටියට සලකලා කැමති නම් විතරක් ඔන්න යාලට පුළුවන් මේ වීඩියෝ එක යාලගේ සෝෂල් මීඩියා හරහා ෂෙයා කරන්න, Facebook වගේ දේවල් වල. ඉතින් එහෙනම් ING මේ වගේ ලස්සන වටිනා වීඩියෝ එකක් අරගෙන එනකම් ඔන්න පරිස්සමෙන් සතුටින් ඉන්නවනේ. ගිහින් එන්න.